නැනමිහිර ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාව 2026. ජාතික රූපවාහිනියේ සම්මානනීය සන්නාමයක් වන නැනමිහිර ශිෂ්‍යත්ව වැඩසටහන යටතේ ක්‍රියාත්මක වෙන නැනමිහිර ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාවේ තවත් එක් සම්මන්ත්‍රණයක් අද අපි අරගෙන ඇවිල්ලා ඉන්නේ මාතලේ දිස්ත්‍රික්කයේ තියෙන විල්ගමුව අධ්‍යාපන කලාපයේ අපේ පුංචි දරුවෝ වෙනුවෙන්. අද අපි ඉන්නේ විල්ගමුව මාරක මහාවිද්‍යාලයේ ශ්‍රවණාගාරයේ. ඉතින් විල්ගමුව මාරක මහාවිද්‍යාලයට අපි ආපු වෙලාවේ අපිත් එක්ක මේ ගමන යන්න අත්වැල් බැඳ ගන්න සුවිශේෂ පාර්ශ්ව කීපයක් ඉන්නවා. ඒ අතරින් ප්‍රමුඛයෙක් විදිහට අපි හඳුනගන්න විජය පුවත්පත් සමාගමේ සුපිරි අභ්‍යාස පොත් අපිට අමතක කරන්න බැහැ. හේතුව අද අපේ දරුවන්ට අපි මේ ලබා දෙන ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍ර මුද්‍රණය කරලා දීලා මේ පහසුකම් සලසන ඔවුන් එක්ක එකතු වෙලා මේ ගැන අපි කතා කරන්න හිතුවා. අපිත් එක්ක මේ ගමනට ඇවිල්ලා ඉන්නවා විජය පුවත්පත් සමාගමේ සුපිරි අභ්‍යාස පොත් සන්නාමය නියෝජනය කරමින් හෂාන් මధుරංග. හෂාන්, අපි කැමතියි දැනගන්න දැන් නැනමිහිර කියලා කියන්නේ ජාතික සන්නාමයක්. ඒත් එක්ක එකතු වෙලා මේ ගමන යන්න ඔබ ආයතනය අපිට ශක්තියක් වෙන්න හිතුවේ ඇයි? ඇත්තටම ජාතික රූපවාහිනියේ නැනමිහිර ප්‍රෝග්‍රෑම් එකට අපිව සම්බන්ධ කරගෙන අපිට ගෞරවයක්. ඒ වගේම ශ්‍රී ලංකාවේ ප්‍රථම පරිසර හිතකාමී ISO 9001 2015 තත්ත්ව සහතිකයෙන් එකම පොත බවට අපි සන්නාම ලබා තිබෙනවා. ඒ වගේම විජය පත්තරය සමග තිබූ සම්බන්ධතාවය තව තවත් ශක්තිමත් කරමින් නවීන යන්ත්‍ර උපකරණ මගින් A4 සහ A5 සහ ප්‍රායෝගික පොත් අපි වෙළඳ පොළට එක් කර තිබෙනවා. ඒ සමග ඔබ ආයතනය සඳහා අපට ලබා දුන් සහයෝගයට ස්තුති වෙනවා. ස්තුතියි. හොඳයි, බොහොම ස්තුතියි හෂාන් මහත්මයා. ඉතින් පරිසර හිතකාමී නිෂ්පාදනයක් විදිහට සුපිරි අභ්‍යාස පොත් අපි හඳුන ගන්නකොට අනාගතය උදෙසා වුණත් යහපත් ආකල්ප සමාජගත කරන්න පුළුවන් අපිට හරි වටිනවා. ඒ නිසා තමයි නැනමිහිර ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාවට ඔවුන් ඒ දායකත්වය ලබා දෙන්නේ. ඉතින් නැනමිහිර ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාවේ අද දවසේ පැවැත්වෙන මේ සම්මන්ත්‍රණය පිළිබඳ තවත් තොරතුරු සමග ඔබව හමු වන බලාපොරොත්තුව ඇතුව සමුගන්නවා විල්ගමුව මාරක මහාවිද්‍යාලයේ සිට. නැනමිහිර ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාව 2026.